කවුරු හරි ඔයාගෙන් how are you කියලා අහනකොට ඔයා තාමත් කියන්නේ I'm fine thank you කියලාද? ඒක වැරදි නැහැ. හැබැයි නේටිව් ස්පීකර්ස්ලා නිතරම මේක කියන්නේ නැහැ. අද අපි බලමු මේ how are you කියන ප්‍රශ්නයට මීට වඩා නැචරල් විදිහට උත්තර දෙන්නේ කොහොමද කියලා. පළවෙනි එක pretty good. හොඳින් ඉන්නවා. යාළුවෙක් ඔයාට how are you කියලා අහද්දි ඔයාට හරි ලේසියෙන්ම කියන්න පුළුවන් pretty good කියලා. දෙවෙනි එක can't complain. වරදක් නැහැ හොඳින් ඉන්නවා. ජීවිතේ අවුලක් නැතුව හොඳින් ගත කරගෙන යනවා නම් මේක පාවිච්චි කරන්න පුළුවන්. තුන්වෙනි එක same as usual. වෙනදා වගේම තමයි. සාමාන්‍ය විදිහට වැඩ ටික යනවා නම් මේ ෆ්‍රේස් එක පර්ෆෙක්ට්. හතරවෙනි එක ගොඩක් විශේෂයි. ඔයාට එච්චර සනීප නැත්තම්, එහෙම නැත්තම් ඔයා ටිකක් දුකකින් නම් ඉන්නේ, ඔයාට කියන්න පුළුවන් I've been better කියලා. දැන් ඔයාලට ස්මෝල් ටෙස්ට් එකක්. මේ හිස්තැනට ගැලපෙන හොඳම උත්තරේ මොකක්ද? Pretty good ද? එහෙම නැත්තම් වෙන එකක්ද? ඔයාලගේ උත්තරය කොමෙන්ට් කරගෙන යන්න. මේ වගේ ලේසියෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න අපිත් එක්ක දිගටම සම්බන්ධ වෙන්න. අපේ Facebook, YouTube, Instagram, Threads වගේම TikTok එකෙමුත් ඔයාලට අපිව සම්බන්ධ වෙන්න පුළුවන්. අදට ගිහින් එන්නම්, ඊළඟ ලෙසන් එකේදී හමු වෙමු.